ඉතින් ඔයාලා හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද SL DEEM YouTube channel එකට ඔන්න අද අරන් ඇවිල්ලා තිනවා. SETA lab නැත්නම් zetachain කියන Airdrop එක. ඔයාලා දන්නවා attributum token එක. ඉතින් මේ token එකේ මේ වෙද්දි ලක්ෂ ගණන් ලක්ෂ 3-4 උපයෝගය ඉන්නවා ලංකාවේ attributum token එකෙන් Airdrop එකකින්. ඉතින් මට ඒක ගන්න බැරි වුණා. ඉතින් අපි ඊළඟ ඒවටවත් try කරමු. ඉතින් ඔන්න ඔයාලට ඒ වගේම blockchain එක token එකක්. ඉතින් මේ token එකත් ඒ වගේමයි නැත්තම් ඊටත් වඩා අප් වෙන්නත් පුළුවන්. ඒ වගේමයි කොහොම හරි ඒ කියන්නේ ඒකෙදිත් අපි රිවෝඩ්ස් දෙයි කියලා හිතුවේ ඩොලර්ස් 200ක් 17 අතර වගේ. නමුත් ඒකේ රිවෝඩ්ස් දීලා තිබ්බා ඩොලර්ස් 1000ත් 20000ත් නැත්නම් ලක්ෂ ගාණක් ලක්ෂ මිලියන ගණන් ඒකේ එයාරොප් එකෙන් මිනිසුන්ට හම්බෙලා තිබ්බා. මම ඔයාලා බොරු කියලා කියනවා හිතනවා නම් ඔයාලට පුළුවන් YouTube එකේ search කරන්න නැත්නම් Facebook search කරලා බලන්න ඩොලර් 7000 8000 ගණන් දිනපු අය හිටියා ඒ Airdrop එකෙන් attributum token එකෙන්. ඉතින් arbitum token එකෙන්. ඉතින් මෙන්න මේක ඒ වගේම token එකක් වෙයි කියලා මට හිතෙන නිසා ඉතින් මේක තාම ඉවර නෑ. මේක ගිය අවුරුද්දේ අගෝස්තු සැප්තැම්බර් වගේ පටන් ගත්තේ තාම ඉවර නෑ. මෙයාලා කවදා මේක launch කරයිද නැත්නම් snapshot කවදා ගනීද කියන්න දන්නේ නැහැ. නමුත් ඔයාලා මේකේ ඔයාලට සල්ලි තියෙනවනේ නැත්නම් ඔයාලා මේ main net ඒ කියන්නේ මෙයාලගේ blockchain එක test කරන්න වගේම අපිට real transaction කරන්නත් දැනට පුළුවන් මේ zetachain ඒ විදිහට තමයි මේ airdrop එකක් කියලා රිලීස් කරන්නේ. ඉස්සෙල්ලාම ටෙස්ට් කරන්න බෑ. testnet airdrop එකක් විදිහට මෙයාලා දුන්නොත් එහෙම කියන්නේ අපිට මේක ටෙස්ට් කරන විදිහට යාලා airdrop එක දුන්නොත් ඒ කියන්නේ ටෙස්ට් කරනවා කියන්නේ අපි මේකේ ඒ රියල් විදිහට වෙන ටිකම අපිට tokens වගේක් දෙනවා. ඒ token වලින් අපිට කරලා බලන්න පුළුවන්. ඉතින් මේ token වලින් කරද්දී අපේ wallet address එක එයාලගේ save වෙනවා නම් databases වල. එතකොට අපිට ඒ ටෝකන් වලට එලිජිබල් වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේකෙදි මෙයාලා සමහරක් වෙ ට්‍රාන්සැක්ෂන් 4-5ක් කරලා තියෙන අයට නැත්නම් ට්‍රාන්සැක්ෂන් 10කට වඩා කරලා තියෙන අයට එහෙමත් නැත්නම් මෙයාලා රියල් සල්ලි වලින් ට්‍රේඩ් කරලා තියෙන අයට එහෙමත් නැත්නම් ටෙස්ට්නෙට් වලින් කරලා තිබ්බත් එයාලා ට්‍රාන්සැක්ෂන් ගොඩක් කරලා නම් නැත්නම් වොලියුම් එක ගොඩක් වෙනකන් එයාලා ට්‍රාන්සැක්ෂන් කරලා නම් ඔය වගේදී මෙයාලා ටෝකන් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා මේකෙදිත් ඔයාලට ඩොලර්ස් 200ත් 2000 අතර ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙයි කියලා මේ zetachain Airdrop එක කරගත්තොත් කරගන්න අයට. ඉතින් පුළුවන් අය අනිවාර්යෙන් කරගන්න. මේ මම testnet එක කරන්නේ මොකද ගොඩක් අය මේ අද කරන්නේ testnet එක mainnet කරන්න ගොඩක් අයට සල්ලි නැහැ. ඒ නිසා testnet එක තමයි කරන්නේ. ඔයාලත් testnet එක කරලා තියාගන්න. testnet එකේදී snapshot එක අරන් ඔයාලට කීයක් හරි දුන්නොත් Airdrop එකෙන් ඉතින් ඔයාලට ඒක ගොඩක් ලොකු වටිනාකමක් වෙයි. මේ විදිහට points earn කරලා තියාගන්න අනිවාර්යෙන්. දැනට මගේ points 10 තියෙන. මොකද මේක මගේ අලුත් account එක. ඉතින් ඔයාලට මගේ පරණ account එකේ මගේ wallet hack වෙලා ඔක්කොම නැති වුණා. ඉතින් ඒක නිසා ඔන්න අලුත් account එකක් හැදුවා. හදලා ඔයාලට මේක අරන් ඉන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් බලන්න. ඒ වගේම කියන්න තියෙන්නේ මේවකට ඔයාලගේ main net ඒ කියන්නේ ඔයාලා සාමාන්‍ය transaction කරන wallet මේකට සම්බන්ධ කරන්න එපා. ඔයාලා අලුතෙන් trust wallet එකක් හරි metamask wallet එකක් හරි හදලා ඒක මේකට connect කරලා වැඩේ කරන් යන්න. ඔයාලට මේකට trust wallet එක තිබ්බන හරි නැත්නම් metamask හරි wallet එකක් හදා ගන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ Twitter account එකක් තියෙන්න ඕනේ. ඔයාලගේ Twitter එක connect වුනේ නැත්නම් මේකට සමහරක් විට ඒක පරණ account එකක් මේකට කනෙක්ට් කරගන්නත් ඉඩ තියෙනවා. ඒක නිසා හොඳට බලලා ඔයාලගේ Twitter account එක ටිකක් පරණ එකක් නම් ගොඩක් හොඳයි. හරි. එතකොට අනිවාර්යෙන් ඔයාලා මේකදී අලුත් wallet එකක් use කරන්න. හරි. එහෙනම් අපි කරන විදිහ බලමු. මතක් කරන්න තියෙන්නේ ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා channel එකට join වෙලා අපිට support එකක් දෙන්න. හරි. එතකොට මම දැනට මේකට මගේ Twitter එක connect කරලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන disconnect කියන තැන තියෙනවා. ඉතින් මේක disconnect කරොත් අපි Twitter එකෙන් disconnect වෙනවා. ඉතින් මෙතන ඔයාලට තියෙන්නේ ඉස්සෙල්ලාම මේ විදිහට මම link ඔක්කොම පල්ලෙහා description එකේ දාන්න. description එකේ මොකුත් දාන්නේ නැහැ. මම දාලා තියෙන්නේ පල්ලෙහා description එකේ මගේ Telegram channel එකේ links විතරයි. ඔයාලා Telegram channel එකට එන්න ඕනි. Telegram channel එකේ ඔයාලට මෙන්න මෙහෙම මම post එක දාලා තියෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. මේක තමයි post එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේක තමයි post එක. මේ post එකේ හැම link එකක්ම තියෙනවා. හරි. මේ අද click කරන හැම link එකක්ම තියෙනවා. මේක තමයි පළවෙනි link එක. මේකෙන් ඔයාලට ගියොත් ඔයාලට පුළුවන් මේ අදාළ link එකකින් මේ website එකට එන්න. ඊට පස්සේ verify your tweet කියලා තියෙනවා. මම මේ ටික තමයි දැන් කරලා පෙන්නන්නේ. ඔයාලට මේ ටික මෙතනත් ඒ ටිකම තියෙනවා. හරි. මේ first කියන්නේ අපි real money විදිහට use කරන ඒවා ටික තමයි මෙතන girly ethereum facet කියලා තියෙන්නේ. ඉතින් මේ ටික මම කරලා පෙන්නනවා. මේක Discord එක මෙයාලගේ. හරි. එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. ඉස්සෙල්ලාම ඔයාලට website එකට ආවම මෙතන verify with Twitter කියලා තියෙනවා. ඔයාලා එකෙන් ඔයාලගේ Twitter එක මේකට connect කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ Twitter එක මේකට connect කරගන්න. හරි. ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ Twitter එක connect කරගන්න. ඊට පස්සේ Discord එකට join වෙන්න.
හරි. ඔයාලා Twitter එකට join වුණාට පස්සේ මෙතන disconnect කියන මෙන්න මේ විදිහට අපේ channel එක connect වෙලා තියෙයි. මේක මගේ account එකක් නෙවෙයි. මම මේක කරලා පෙන්නන්න ඕන නිසා නිකන් ඔය තිබ්බ account එකක් ඔයාලට කරලා පෙන්නන්නේ. මගේ ඉස්සෙල්ලා එක hack වුණා. ඒ වගේම මට ඒකෙන් ආයි කරන්න බෑ. අපේ Twitter account එකක් තියෙනවා SL DEEM කියලා. ඉතින් පුළුවන් නම් Twitter accounts තියන අයට පුළුවන් අපේ SL DEEM Twitter account එකත් follow කරගන්න. SL DEEM කියලා තියෙන්නේ. හරි. හරි. එතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මගේ points 12000ක් තියෙනවා. ඉතින් ඔයාලට account එක register වෙද්දිම points 5000ක් හම්බෙලා තියෙයි. සමහරක් විට මේ එක points එකකට මේ ZP කියන token මෙයාලා එක ගානේ දුන්නොත් එක ඩොලර් එකකට මෙයාලා sell කරොත් අපිට එතනම ඩොලර්ස් 5000ක්. අපි කියන්න දන්නේ නැහැ මොනවා වේද කියලා. ඉතින් ඒ වගේ තමයි ඉතින් මේ හැම එකක්ම. ඉතින් ඒක නිසා කරලා බලන්න. මගේ rank එක මේ වෙද්දි 4 ලක්ෂ ගානක rank එකක් තියෙන්නේ. transaction දෙකයි කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන connect wallet කියලා තියෙයි. ඉතින් ඔයාලගේ MetaMask wallet එකකට මෙන්න මේ විදිහට connect කරගන්න පුළුවන්. connect කරගත්තට ඔයාලගේ මෙන්න මේ girly first කියන මෙන්න මේ token එක ඔයාලගේ නැතුව ඇති. ඔයාලට මේක add කරගන්න ඕනි නම් කෙලින්ම ඔයාලගේ account එකේ මෙන්න මෙතන click කරපුවාම ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ setting කියලා icon එකක් තියෙනවා. setting කියන icon එක click කරලා මෙතන advanced කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන පහළට ගිහපම තියෙනවා මෙන්න මෙතන තියෙනවා show test tokens කියලා. test network කියලා. ඒක click කරගන්න. එතකොට ඔයාලගේ test net tokens මෙතන පෙන්නයි. හැබැයි බිඳුවක් තියෙයි. ඔයාලා මෙන්න මෙතන wallet address එක copy කරගන්න වෙන්න මෙහෙම. copy කරගෙන යන්න මෙන්න මේ website එකට. මේ website එකේ මම කිව්වා ඔයාලට මේ first set ගන්න links තියෙනවා කියලා. ඉතින් ඒ links ටිකෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේකට Twitter එක එහෙම නැත්නම් ඔයාලා මේකට email එකකින් හරි login වෙන්න ඕනේ. මේක account එකක් හදාගන්න. account එක හදාගෙන මෙතෙන්ට ඔයාලගේ wallet address එක දෙන්න දීලා මෙතන I'm not a robot කියන බටන් එක click කරලා send me ethereum කියන බටන් එක click කරපුවම ඔයාලගේ wallet එකට ethereum දශම ගාණක් එයි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ විදිහට දශම ගාණක් පෙන්නයි. හරි. එච්චරයි පළවෙනි step එක ඔයාලගේ. හරි. එතකොට මෙන්න මෙතන ඔයාලගේ wallet එකත් connect වෙලා මෙන්න මෙතන girly testnet එකට ඔයාලගේ මාරු කරගන්න ඕනි. නැත්තම් ඔයාලට පුළුවන් BSC testnet එකක් ගන්න. මෙන්න මේ විදිහට හැම wallet එකක්ම ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ හැම එකක්ම ඔයාලගේ wallet එකට add කරගන්න මේ ටික ඕනි. මේක ලොකු දෙයක් නෙවෙයි. ඉතින් ඔයාලට පුළුවන් girly testnet එක ඔයාලා දන්නවා දැන් අපි add කරගත්ත විදිහ. ඔයාලට පුළුවන් දැන් girly testnet එක වගේම තමයි CHAIN CHA list chain list ඔයාලට පුළුවන් මෙයාලගේ chainlist.org කියන මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් සර්ච් කරන්න BSC testnet එක ඕනි නම් මෙතන සර්ච් කරන්න BSC හරි. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් main net කියලා ඉන්නේ. මෙන්න මෙතන click එකක් දාගන්න මේ විදිහට. එතකොට එනවා testnet එක. මෙන්න මෙතන connect wallet දීලා ඔයාලට පුළුවන් wallet එකට add කරගන්න. ඊළඟට matic වල testnet එකත් ඔයාලට ඕනි. ඒක ගන්න මෙන්න මෙතන මේ විදිහට සර්ච් කරන්න පුළුවන්. මුම්බයි කියලා තමයි මෙයාලගේ matic වල මෙන්න මේ විදිහට matic වල testnet එක තමයි මුම්බයි. ඔයාලට පුළුවන් මේක connect කරගන්නත් ඒ විදිහට. ඔන්න ඔය විදිහට ඔයාලගේ wallet එකට මෙන්න මේ token දෙකම connect කරගන්න. connect කරගෙන ඔයාලා ඒ දෙකට first claim කරගන්න ඕනි. first claim කරගන්න links මම ඔයාලට කිව්වා මගේ Telegram channel එකේ අදාළ link එකෙන් ගිහිල්ලා අර Ethereum ඔයාලගේ wallet එකට ගත්තා වගේම මේකටත් ගන්න පුළුවන්. හරි. ඒක තමයි පළවෙනි step එක. බලා ගන්න පුළුවන් මේ කට්ටිය වැඩි වෙනවා අද මාර විදිහට කට්ටිය වැඩි වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඒ විදිහට ඔක්කොම first ටික claim කරගත්තට පස්සේ ඊළඟ step එක තමයි ඔයාලා මෙන්න මෙතන guest seta කියන option එකට යන්න ඕනි. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් request seta කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ බටන් එක click කරපුවාම මෙයාලා බලා ගන්න පුළුවන් processing your request testnet seta කියලා තියෙනවා. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලා Discord එකට join වෙන්න. Discord එකට වෙන්න මෙහෙම join වෙලා මෙයාලගේ Discord එක තමයි මේක මම පෙන්නන්න. හරි. අපි connect වෙලා තියෙන girly testnet එකෙන් හරි. ඔයාලා මේ විදිහට connect කරගන්න. ඊට පස්සේ වෙන්න මෙතන ඔයාලා යන්න මේකේ තියෙනවා zetachain එකට. වෙන්න මේක තමයි zetachain එක. හරි.
ඊට පස්සේ මෙතන පහළට ගිහම ඔයාලට බලා ගන්න පුළුවන් test net feedback කියලා. ඉතින් ඔයාලා කරන transaction වල මම ඒ ටික ඔයාලට පෙන්නන්න කරලා මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් details දානවා. හරි. මම ඔයාලට පෙන්නන්නම් මේකේ අපි test token කොහොමද ගන්න කියලා. හරි. මෙන්න මෙතන setup facet කියලා එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. මෙතන පහළට එන්න Discord එකට ඔයාලා join වුණාට පස්සේ ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් set facet drip කියලා එකක් තියෙනවා ඔයාලා බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේ facet අපි claim කරගන්න මෙයාලගෙන් ඉල්ලන්න ඕනි. එතකොට එයාලා අපිට යවනවා. මෙන්න මෙතන මම මේ set facet seta කියන මෙන්න මේක මෙයාලගේ මෙතන දාලා තියෙනවා. ඔයාලට මම පෙන්නන්නම්. හරි. මෙන්න මේ set facet drip කියන එක තමයි අපි ගන්න ඕනි. මෙන්න මේක. හරි. ඒක අරන් copy කරගෙන ඔයාලා මෙන්න මෙතන face කරන්න මෙන්න මේ විදිහට එකලා හිස්තැනක් තියන්න මෙහෙම හිස්තැනක් තියලා ඔයාලා කෙලින්ම ඔයාලගේ wallet එකට යන්න wallet එකට ගිහිල්ලා මෙන්න මේ wallet address එක copy කරගෙන මේකට මෙන්න මේ විදිහට paste කරන්න ඕනි. ඒකලා මේක යවන්න මෙන්න මෙහෙම. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් sending test seta and girly Mumbai කියලා මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා. අපි දැන් අපේ wallet එකට ගිහිල්ලා මම Polygon Mumbai වලට දාගත්තා. request again කියන බටන් එක ක්ලික් කරනවා වෙන්න මෙහෙම. මම මේක අරන් දින්නේ මම හිතන්නේ ඒක නිසා තමයි මේ විදිහට error එකක් එන්නේ. ඔයාලට මෙන්න මෙහෙම wallet එක connect කරගෙන කරන්න තියෙන්නේ. මෙන්න මෙතන request කරන්න තියෙන්නේ. හරි. request කරපුවාම ඔයාලට එනවා. You have consist connection. හරි බෙන්න බලා ගන්න පුළුවන්. දැන් මම මෙන්න මේකෙන් කනෙක්ට් කරේ එකයි වෙලා තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් you will receive 3 seta කියලා එනවා. ඉතින් එන්නේ විදිහට තමයි seta coins අපි ගන්නේ අපේ wallet එකට seta කියන coin එක. ඉතින් මෙන්න විදිහට අපිට seta coins 3ක් ගන්න පුළුවන්. ඇවිල්ලා තියෙනවා. පැය 24 විතරයි අපිට මේ විදිහට claim කරන්න පුළුවන්. මෙතන reset කරපුවාම ඔයාලට පුළුවන් connect wallet and seta කියලා එනවා. මෙන්න මෙතන මේක click කරා. ඔයාලගේ Metamask wallet එක මේකට connect කරා. ආයෙ පැය 23කින්ම තමයි මට ගන්න පුළුවන්. හරි. එතකොට ඒ step එකත් හරි. මෙතන ඊට පස්සේ swap වලට යන්න. ඊට පස්සේ girly select කරලා තියෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් G Ethereum කියන එක select කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාලට පුළුවන් මෙතනින් මේ දෙක ඔයාලා claim කරගන්න අර ඉස්සලා facet විදිහට මම බලමු. අපේ මේකේ මොනවද තියෙන්නේ කියලා. girly testnet එකේ තිබඩු girly testnet එකේ තියෙනවා අපිට tokens. එතකොට අපි බලමු මේකේ මුම්බායි වල තියෙනවද කියලා. මුම්බායි වල tokens ටිකක් තියෙනවා. ඒ වගේම BSC testnet එකේ අපි බලමු කොච්චරක් තියෙනවද කියලා. මම මේක කරා කලින් ඒක නිසා තමයි මේ අඩු වෙලා තියෙන්නේ. හරි. අපි මුම්බායි එක select කරමු මේ විදිහට. ඊට පස්සේ මේකෙදී අපි seta කියන එක select කරමු. ඊට පස්සේ මෙතන connect wallet කියන එක ගිහිල්ලා මම connect කරනවා wallet එක. ඊට පස්සේ ඔයාලට මෙතන amount එක වෙන්න මේ විදිහට select කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙතන review order කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මෙතන swap කියන බටන් එක මෙන්න මේ විදිහට ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක confirm කරන්න කියලා notification එකක් එයි. මම මෙතන confirm කරනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ බලා ගන්න පුළුවන් අපි transaction එකක් වෙනවා මේකේ. ඉතින් මේ විදිහට transaction එකක් වෙද්දී ඔයාලට tokens හම්බ වෙනවා. හැබැයි මේකේ tokens දෙන්නේ සතියෙන් සතියට කියන්නේ දවස් 7න් 4 තමයි ඔයාලට token 7000 ගානේ දෙනවා. හරි. එතකොට දැන් ඊළඟ පාර මම කරද්දී tokens 19000ක් එකතු වෙන්න ඕනි ඊළඟ section එකේදී. ඉතින් මේක මට තව දවස් කීයක් තියෙනවද කියන්න දන්නේ නැහැ. මේ swap again 4 days and 6 hours. ඉතින් මට දවස් 4කින් සහ පැය 6කින් තමයි ඊළඟ tokens 7000ක් claim කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම තමයි කරන්නේ. හරි. ඊළඟ step එකේ තව step එකක් ඔයාලට තියෙනවා. ඔයාලා මෙන්න මේ විදිහට claim කරද්දී මෙන්න මෙතන ඔයාලා screenshot එකක් ගන්න මෙන්න මේ විදිහට. ස්ක්‍රීන්ෂොට් එකක් අරන් ඔයාලා යන්නේ Discord එකට. Discord එකට ගිහිල්ලා ඉවර වෙලා මෙතන මම ඔයාලට කිව්වා මේකේ යවන්න ඕනි කියලා. ඔයාලගේ මෙන්න මේ උඩට ගිහිල්ලා මෙතන තියෙනවා feedback, seta feedback එක ඔයාලට යවන්න තියෙනවා. මෙන්න මෙතන testnet එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ද ඔයාලා ගත්ත ස්ක්‍රීන්ෂොට් එක මෙන්න මේ විදිහට paste කරලා ඔයාලට පුළුවන් ඒ ස්ක්‍රීන්ෂොට් එක මෙන්න මෙහෙම share කරන්න.
ඒගොල්ලෝ පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන් අපේ ස්ක්‍රීන්ෂොට් එක ගිහිල්ලා තියෙනවා. ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක පුළුවන් නම් ඔයාලගේ wallet address එකත් යවන්න. ඒක ගොඩක් හොඳයි. ස්ක්‍රීන්ෂොට් එකත් එක්කම තමයි ඔයාලට යවන්න ඕන යවන්න. දැන් යවන්න බෑ. පුළුවන්. මෙන්න මේකට වෙන විදිහට ෆේස් කරලා යවන්න. එතකොට වැඩේ හරි. ඔන්න ඔය විදිහට තමයි ඔයාලා මේකෙදි ටෝකන්ස් වලද ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට zetachain එකකින් යවන්නේ. හරි. මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් අපේ කන්ෆර්මේෂන් එක වෙනවා. එතකොට මම තව ස්ක්‍රීන්ෂොට් එකක් මේ විදිහට ගන්නවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනින් මගේ ඇඩ්‍රස් එක මේ විදිහට කොපි කරගන්නවා. යනවා මේකට. ගිහිල්ලා ඇඩ්‍රස් එකයි මෙතන ස්ක්‍රීන්ෂොට් එකයි මේකට පේස්ට් කරනවා මම මෙන්න මෙහෙම. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊපස්සේ යවනවා. මෙන්න මෙහෙම. ඔයාලා මෙන්න මෙතන edit button එක click කරලා ඔයාලට පුළුවන් එතෙන්ට live wallet address එක එකතු කරන්නත් පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි පේස් කරන්නේ. එකයි මම යවුවේ. හරි. හරි. එතකොට ඔච්චරයි මේක කරන්න තියෙන්නේ. පුළුවන් තරම් ඉතින් ඔයාලා කරගන්න. අදාළ ඔක්කොම ඩීටේල්ස් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මෙතන මේවත් earn seta points get seta ඔක්කොම බලන්න බලලා කොහොම හරි මේක කරගන්න. ලක්ෂයක්වත් එකතු කරන් try එකක් දෙන්න ZP coins. අනිවාර්යෙන් ඔයාලට token කීයක් හරි අරන් කීයක් හරි හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් airdrop කරන්න පුළුවන් තරම් කරන්න. මොකක් හරි දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් අපේ Telegram channel තියෙනවා. Telegram channel දෙකටම join වෙලා නැති අය මම මේකේ අදාළ details නැත්නම් අදාළ links ඔක්කොම දාන්නේ. ඒකේ post link එකක් දාන්නම් අපේ YouTube channel එකේ පල්ලෙහා description එකේ. ඉතින් ඒවට join වෙන්න. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකකින්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.